ಮಾವನಲ್ಲಿ ಹೊರಟ ದಂಡು ಒಂದಿನ ವರ್ತಮಾನ ವಿಪಕ್ಷ ನಾಯಕರು ಯಾಕೆ ಫೈಲ್ ಆಗಿ ಕೂತಿ ಯಾಕೆ ಕಿರಿಯಲ್ಲಿ ರಾಜಿ ತಗಿ ಮದಕ್ಕ ತೆರೆದರ ಕಲಿನ ದಿವಸ ಮಹಿಂದ ರಾಜಪಕ್ಷ ಅಗಮೆತ್ತುಮಾಟ ಎತ್ತುಮಟ ಭಾರತೀಯ ದಿನ ಸಂಸ್ಕೃತಿ ಕರಮುದಲಿ ವಿಮರ್ಶನ ವಾರ್ತಾವ ಏಕಮಂದಕ್ಕೀನೋ ನೇರೆದ್ದು ಮಾಗಾವ ಕೀರೆ ಲೋಕಿಮಟ್ಸೊಕ್ಕೊಮ್ಮ ಬಿಲಿಯನ ತುಣ ಅವಸರೇಕಿನ್ ತೊರೋ ವಿಧಂ ಕಲತಿ ವಿಶೇಷಂಗತ್ ತೊಗಲು ದಾನ್ನೋ ಸಾಂಸ್ಕೃತಿಕ ಅರಮುದಲಿ ನಿಲಬಲೆಯ ಸಭಾಪತಿ ಅಗಮೆತ್ತುವರೆ ಅಗಮೆತ್ತುವರೆ ಕೌದು ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಹ ಇದರ ಜನಾಧಿಪತ್ಯ ಅಂದೇ ಆಸಾನ್ ಮತ್ತು ನವೆಂಬರ್ ದಹಾಯವಾಗಿ ಹದಿಸಿ ಅಧ್ಯಕ್ಷ ಮಂಡಲ ರಸೀಮ ಕರಗನ ಅರ ಪರಣ ವಿಧಂ ಅನುಮತ ಕರಗಣ ಏ ವಿಧಂ ಅನುಮತ ಕರ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಹ ಅಸ್ತಂಕರಣಿನೇ ಅರಮುದ್ರೆ ಅಮಿಲ ಹಾಮದುರು ಉನ್ವಾನ್ಸ ಅಸಂಕಲ್ಪನೆ ಉಂಗ ಸಭಾಪತಿ ಅಸಂಕರಣ ವಲಂಗುನೇ ಏನಿಸಾ ಕಿಸಿದ್ದು ವಿಧಿಮತ್ ಮುದಲ್ ನಿಧಾಸ್ ಕರಗರಿಂಬಿನ್ ತೊರವ ರುಪಿಯಾಲ್ ಬಿಲಿಯನ್ ತುಣ ಸಜಿತ್ ಪ್ರೇಮದ ಸಂಸ್ಕೃತಿ ಕರಮುದ್ರೆ ವಿನಾಶ ಕಲ್ಲತಿಂಬ ಫೈಲ್ ಇರ್ತೀನಿ ನಮ್ದು ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಹ ಮಹಾತ್ಯಾಗೆ ಅರಳಿಯಗಹ ಮಂದ್ರೆ ನಿಲ ನಿವಾಸೆ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಕಂದವನ್ನ ಓಣ ಕೋಪ್ ಕಂಪ್ಯೂಟರ್ ಕಂದೆವ್ವ ವಾಹರಿಕ ವಿಗನ ವಾರ್ತಾವೆ ತಿಯನವಾ ಬಿಲಿಯನ ದಹಯಕ್ ಬೆನ್ನು ಕರ ಬಾಡು ಸಿದ್ಧ ಉನಾ ಕೇಳ ಅದತ್ ಮೇ ಪಾಡುವ ಅವ್ರದ್ದು ತಿಸ್ಪಹಾಗಡ ಕರಪು ಗಂದುನು ಅಗ್ನಿಸಾ ಕಿಸುವೆ ಕುಟ ನಿಶ್ಚಿತ ವಸೆ ಮೆನ್ನ ಮೇ ಪ್ರಮಾಣ ಸಿದ್ಧ ವಿನಾಯ ಕೇಳ ಅವಸಾನ ಕರನ್ನ ಬೇ ಬೆಂದುಂ ಕರ ಕ್ರಿಯಾವಳಿಯ ರಟರ ವೆಚ್ಚ ಪಾಡುವ ಅಲೋಸಿಯಸ್ ಗೇ ಮಹಾಬ್ಯಾಂಕುವೇ ತಂಪತ್ ಕರಲ ತಿಯನ ತಂಪತ್ ಮುದಲಿನ ವಿತರ ಅಯ ಕರಗನ ಅವಸಾನ ಕರನ್ನ ಬೇ ಕಿನಕ ತಮೈ ಅಪಿ ವಿಶ್ವಾಸ මෙම මාධ්‍ය සාකච්ඡාවේදී පළ වූ අදහස් පිළිබඳ මහජන නියෝජිතින් මෙලෙස අදහස් පළ කළා. ඔයිට ඉස්සෙල්ලත් ඔහු 2015 ජනාධිපතිවරණේ වෙලාවේ ෆයිල් මිටි ගණන් ගෙනල්ලා රටට හොරු ගැන කිව්වා. ඊට පස්සේ ඒ හොරු නැති කිරීම සඳහා යහපාලනය ගොඩනැගීම සඳහා ඔහුද සමාජිකයෙක් වෙච්ච දායක සභාවක් අදලා දූෂණ විරෝධී ලේකම් කාර්යාලයක දමමින් මූල්‍ය අපරාධ කොට්ටාසේ නමින් වෙනම පොලිස් ඒකකයක උත්තනමින් මේ හොරු ඇල්ලීමේ කාර්යය ඔහු අවුරුදු 5ක් නියලුණා වුණා. ඉතින් එදා ඔවුන්ට පුළුවන් වෙන්නේ පෑ එනම් හොරු අල්ලගන්න ජනතා විමුක්ති වෙනට මම යෝජනා කරනවා තමන්ට සත්භාවයක් තියෙනවා නම් මේ හොරකම නැති කරන්න අනේ කරුණා කරලා ෆයිල් මිටියත් අරගෙන මේ ජාතික එකඟතා ආණ්ඩුවට එන්න ඒකේ වගකීම් උසුලන්න එන්න ඇවිල්ලා හොරකම නැති කරන්න ෆයිල් තියෙනවා නම් එළියට දාලා ඒවා පොලිසියටයි අධිකරණයටයි ඉදිරිපත් කරලා නීතිපති රැයට අල්ලස් කොමිසමට දීලා අපරාධ පරිශ්‍රය දෙපාර්තමේන්තුවට දීලා පැමිණිලි කරලා කටයුතු කරන්න. ඒකෙදී වරදකරුවන් වෙන අයත් එක්ක අපි හිටගන්නේ නැහැ අරසා කරන්නේ නැහැ. අපිත් අනිවාර්යෙන් කවුරු හරි ඉන්නවා නම් ඒට එරෙහිව විරුද්ධව නැගී සිටිනවා. කිසිම හොරෙක් රකින්න අපි ලෑස්ති නැහැ. මේ අතර 6 වන විධායක ජනාධිපති කාර්යාලයේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරන්නේ මහබැංකු වංචාවෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ පවුලේ සමාජිකින්ට මුදල් ලැබුණු බවට දූෂණ විරෝධී හඬ කැඳවුම් කරු වසන්ත සමරසිංහ මහතා කරන ලද චෝදනාව තරයේ හෙලා දකින බවයි ඉදිරියේදී මෙම ප්‍රකාශය සම්බන්ධයෙන් ගත හැකි සියලු ක්‍රියාමාර්ග ගන්නා බවයි එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා